හෙලෝ, ඔන්න මං අද ගියා ඩොක්ටර් රශ්ව හම්බෙන්න. ඉතින් ගියේ මගේ ලිප්ස් ටිකක් ඩාර්ක් නිසා වගේම මට හැම වෙලේම ලිප්ස්ටික් ගාන එක කරදර නිසා මම හිතුවා ලිප් බ්ලෂින් එකක් කරගන්න ඕනේ කියලා. හැබැයි දැන් ගොඩාක් තැන්වල ඕක කරන නිසා මට ප්‍රශ්නයක් ආවා කොතනද හරියටම ලිප් බ්ලෂින් එක කරන්නේ කියලා. ඉතින් මම ඔය වගේ සර්ච් කර කර ඉන්නකොට මට ඩොක්ටර් රශ්ව හම්බුණා. එයා ගොඩාක් හොඳට මට ලිප් බ්ලෂින් ගැන කියලා දුන්නා. ඒක කරන්නේ කොහොමද? ඒකේ ප්‍රොසෙස් එක කොහොමද? ඉතින් හැමදේම එයා මට එක්ස්ප්ලේන් කරා. හරිම ෆ්‍රෙන්ඩ්ලි සර්විස් එකක් මට හම්බුණා. ඉතින් මගේ ට්‍රීට්මන්ට් එකෙන් පස්සේ මට ලස්සන ලිප් කලර් එකක් හම්බුණා. මං හිතුවටත් වඩා හොඳට මට ඒ වැඩේ කරලා දුන්නා. ඉතින් thank you so much Dr. Rush. ඉතින් මං කියන්න කැමති ලිප් බ්ලෂින් කරන හැමෝටම එහෙම හැම තැනටම ආවට ගියාට යන්න එපා. මොකද හැම තැනම හරියට ලිප් බ්ලෂින් එක කරන්නේ නැහැ. ඒකයි මම ගොඩාක් හොඳට හොයලා බලලා ඩොක්ටර් රෂ් ළඟට ගියේ. ඒ වගේම මෙතන ලිප් බ්ලෂින් විතරක් නෙවෙයි. හැම ස්කින් ප්‍රොබ්ලම් එකකටම අවශ්‍ය සියලුම ට්‍රීට්මන්ට්ස් මෙතන සිද්ධ වෙනවා. ඉතින් ඕගොල්ලන්ගෙත් ස්කින් ප්‍රොබ්ලම්ස් තියෙනවා නම් අනිවාර්යයෙන්ම යන්න ඕන එකම තැන තමයි ඩොක්ටර් රෂ්ගේ ස්කින් ක්ලිනික් එක.